මේ ඉන්නේ මාකුඹුර හයිවේ බස් ස්ටෑන්ඩ් එකේ. මීගමුවට තමයි යන්න ඕනි. හැබැයි බස් නම් අඩුයි අද. පළවෙනි බස් එක ගියා, මේ දෙවෙනි බස් එක. මීගමුවෙන් බැහැලා මේ යන්නේ Clever Solutions Foreign Employment Agency එකට. මෙයාලගේ ඇඩ්ස් වගේ ඇඩ් ඩිසයින් කරන්නයි ප්ලෑන් කරන්නයි තමයි මම නම් මේ යන්නේ. මම අද ඔයාලට කියන්නම් මෙයාලගේ මේ දවස්වල මොනවද ෆොරින් වේකන්සිස් තියෙන්නේ කියලා. මෙතනින් හැරෙන්න ඕනි. හැරිලා මීටර් 20ක් වගේ යන්න තියෙනවා. මෙතනදී ජෝසප් ස්ට්‍රීට් එකේ රේල් පාර ළඟින් බැස්සා නම් හරි. මොකද අර ස්ටෑන්ඩ් එකටම යන්න ඕනේ නෑ. ඊට කලින් රේල් පාර ළඟ තියෙන හොල්ට් එකේ බැස්සා නම් හරි. දැන් අපි ඇවිල්ලා තියෙන්නේ තැනට. ක්‍රිස්මස් වයිබ් එක නම් තාම එහෙමමයි. අපි බලමු මේ දවස්වල මොනවද වේකන්සිස් තියෙන්නේ කියලා. මේ දවස්වල නම් ගොඩක්ම යවන්නේ රොමේනියා, සර්බියා වගේ යුරෝප් කන්ට්‍රීස් වලට. කිචන් හෙල්පර් තියෙනවා, ට්‍රැක්ටර් ඩ්‍රයිවර්, කාගෝ හැන්ඩ්ලර්, ෆාමර්, ඔය වේකන්සිස් තමා තියෙන්නේ. අපි ඉස්සරහට දාන වීඩියෝස් වලිනුත් ඔයාලට කියන්නම් මෙතන මොන වගේ ජොබ් ඔපචුනිටිස්ද තියෙන්නේ කියලා. එහෙනම් වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. සුබ දවසක්.